මේ chart එකේ පේන්නේ ඉලොන් මස්ක්ගේ Twitter එක X විදියට launch වෙනවත් එක්කම X නමින් launch වෙච්ච altcoin එකක price chart එක XDC move වෙන්නත් අපි කලින් වීඩියෝ කතා කරපු XDC altcoin එක move වෙන්නත් එක හේතුවක් වුණා මේ X සම්බන්ධ තියෙන අලුත්ම කතා බහ. ඉතින් මේ තියෙන්නේ එවැනි price pump එකකට ගියපු altcoin එකක් හැබැයි pump වුණා වගේම මේ වෙනකොට massive price dump එකකට ගිහින් තියෙන බව පේන්න තියෙනවා. ඉතින් මේ වගේ ඒවා අපි නිකන් අපි ස්පේස් එකේ ඉන්න නිසා අවබෝධයෙන් දැනුවත්ව ඉන්නවා මිසක් මේවා අපි ගන්න යන්නේ නැහැ. නමුත් මේ price collapse එක massive price collapse එකක් බව පැහැදිලිවම කිව්ව යුතුයි. ඉතින් එමු මෙන්න මේ chart එකට මේකට කියන්නේ Bitcoin envelope එක කියලා ඉන්ඩිකේටර් එක. මේකේ price එක ඇවිල්ලා Bitcoin chart එක Bitcoin price එක ඊට පස්සේ පේන මේ ඉරි කෑලි වලට moving average තියෙන ඉන්ඩිකේටර් එකක්. මේකේ නම Bitcoin මේ ඉන්ඩිකේටර් එක කියලා. ඒතකොට Bitcoin price එකට මේ envelope ඉන්ඩිකේටර් එක දාලා මේගොල්ලෝ කියන්න උත්සාහ කරන්නේ මේකේ තියෙනවා red line එක තමයි ඉන්ඩිකේටර් එක. ඊට පස්සේ මේකේ standard deviation plus minus තව lines දෙකක් යනවා. right. එතකොට මේකේ මැද තියෙන මේ red line එක Bitcoin pull back වුණ අවස්ථා සම්බන්ධයෙන් තමයි මේක ඇනලයිස් කරන්නේ. එතකොට 2015 සහ 17 වම් පැත්තේ එක්ස්ට්‍රීම් එන්ඩ් එක බලන්න මේ නිල් පාට ඇරෝ හෙඩ් පේනවද දන්නේ නැහැ පුංචියට දාලා තිනවා. ඒ 2015 17 මේ තියෙන්නේ ඒ රීටෙස්ට් වීම නැත්නම් ප්‍රයිස් එක උඩට පම්ප් වෙලා පස්සට ඇවිත් මේ රෙඩ් ලයින් එකෙන් බවුන්ස් වීම එවැනි අවස්ථා 6ක් වාර්තා වෙනවා 2015 සහ 17. සාමාන්‍යයෙන් මෙවැනි රීටෙස්ට් වීම මේ මැද රෙඩ් ලයින් එකේ Bitcoin price එක හෝල්ඩ් වීම bullish move එකක පෙර නිමිත්තක් නැත්නම් bullish move එකක කොටසක් ඊට පස්සේ price parabolic යන බව 2017 top එක මෙන්න මෙතන ඒකෙන් ඔප්පු වුණා. 2018-21 එවැනි පැහැදිලි රීටෙස්ට් තියෙන්නේ එකයි. නමුත් 21 69ට ගිහින් 21 65ට ගිහින් නැවතුනේ. මෙවර 2015-17 move එකට සමාන්තර move එකක් යන බව තමයි මේ chart එකේ පෙන්නන්නේ. මේ වෙනකොට already අර retest වීම තුනක් මේ නිල් පාට arrow heads තුනක් මේ මැද්දේ මේ පුංචි set එකේ බැලුවොත් පේනවා. ඒක zoom in කරලා පේනවා මේ retest වීම. නැවත ඇවිත් මේ වෙනකොට price එක නතර වෙලා තින්නේ මේ envelope එකේ මැද්දේ line එකේ. ඉතින් මේක 2015 සහ 17 වැනි Bitcoin move එකක පෙර නිමිත්තක් විය හැකි බව තමයි ක්‍රිප්ටෝකෝන්ගේ අදහස. ඒ වගේම තව ලස්සන කතාවක් කිව්වා රොබර්ට් කියෝසාකි. මේ තියෙන්නේ රොබර්ට් කියෝසාකි කියපු එක අනුතරංගීමක් US ඩොලර් එක ගන්නම දෙයක් නැහැ. Bitcoin තමයි මේ ක්‍රිමිනල් මනි වලට හෙජ් කරන්න තියෙන එකම සොලියුෂන් එක. නැත්නම් කඩා වැටෙන ඩොලර් එක කඩා වැටෙන ෆියට් කරන්සියට ගේන්ස් ඊටගෙන ඉන්න පුළුවන් ස්ට්‍රෙන්ත් එකක් තියෙන එකම කරන්සි එක Bitcoin බව මේ පළවෙනිම තවනේ මේ රොබර්ට් කියෝසාකි මේ සම්බන්ධයෙන් කියන්නේ. රොබර්ට් කියෝසාකි වගේ අය මෙවැනි කතා කියන එක තමයි වැදගත්. රොබර්ට් කියෝසාකි කියන්නේ ට්‍රැඩිෂනල් ඉන්වෙස්ටර් කෙනෙක්. මේගොල්ලෝ ඉන්වෙස්ට් කරේ කොමෝඩිටිස් වල විශේෂයෙන්ම ඔයිල් වෙල්ස් ඕන කෙනෙක් රොබර්ට් කියෝසාකි කියන්නේ. වගේම එක රෙන්ටල් දැන් රියල් එස්ටේට් බිස්නස් කරන අය ඉන්නවා විශේෂයෙන් ඇමරිකාවේ කැනඩාවේ හැමතැනම ඉන්නවා. නමුත් මේ රියල් එස්ටේට් බිස්නස් එක මේ ඇමරිකානු මහද්වීපයේ උතුරු ඇමරිකාවේ තාම ප්‍රචලිත බිස්නස් එකක්. එතකොට මේගොල්ලෝ කරන්නේ තමන් ඉන්නගේ එක්ක යුනිට් දෙකකට හදලා එකක පදිංචි වෙනවා අනිත් යුනිට් එක රෙන්ට් එකට දෙනවා. ඒකෙන් පටන් අරගෙන ඊට පස්සේ තව යුනිට් එකක් ගන්නවා. ඊට පස්සේ තව අපාර්ට්මන්ට් එකක් ගන්නවා. තව ටවුන් හවුස් එකක් ගන්නවා. ඒ ආදි වශයෙන් මේවා රෙන්ට් කරමින් ඒක අමතර ආදායමක්. ඊට පස්සේ කරන ජොබ් එකෙන් අයින් වෙලා ෆුල් ටයිම් මේ රෙන්ටල් බිස්නස් එක කරගෙන යනවා. රොබර්ට් කියෝසාකි කියන්නේ එවැනි කෙනෙක්. මුලින්ම මේ දෙන්න රොබර්ට් කියෝසාකි හා බිඳ එක අපාර්ට්මන්ට් එකකින් මේ බිස්නස් එක පටන් ගත්තේ. අද වෙනකොට එවැනි අපාර්ට්මන්ට්ස් නැත්නම් නිවාස එවැනි ගොඩනැගිලි 6000ක හිමිකරුවෙක් රියල් එස්ටේට් බිස්නස් එකේ. ඒ ඇවිල්ලා අනිකුත් ට්‍රේඩින් වලට කොමෝඩිටිස් ට්‍රේඩින් වලට අමතරව. ඉතින් දැන් රොබර්ට් කියෝසාකිගේ ඉන්වෙස්ට්මන්ට් පෝර්ට්ෆෝලියෝ එකේ සැලකිය යුතු කොටසක් Bitcoin. ඉතින් මේ කන්වික්ෂන් එක රොබර්ට් කියෝසාකිලා කියන්නේ මේ ඩොලර් එක දිනෙන් දින කඩා වැටෙන ඩොලර් එකක් මේකට ඉන්න පුළුවන් එකම දේ රියල් එස්ටේට්වත් ඔයිල්වත් වෙනත් කමෝඩිටි එකක්වත් නෙවෙයි Bitcoin පමණක්මයි කියන එක මේ වගේ ට්‍රැඩිෂනල් ඕල්ඩ් ස්කූල් ඉන්වෙස්ටර් කෙනෙක්ගෙන් අහන්න ලැබෙන එකත් තාම වැදගත් සිදුවීම.
ඉතින් එනවා අපි Litecoin ගැන කතා කරන්න. Litecoin chart එක daily මේ තියෙන්නේ. Litecoin විශේෂයෙන්ම කතා කරන්න හේතුවක් වෙනවා. ඒ තමයි Litecoin halving එක සිද්ධ වුණා. Litecoin halving එක දැන් මේ countdown එක 0 වෙලා අවසానයි. Litecoin halving එක සිදු වී අවසానයි 2026 ඊයේ දවස්. දැන් පැය කිහිපයකට කලින් Litecoin halving එක සිදු වුණේ. May තියෙන වාර්තාව Litecoin halving completes as LTCC's increased payments adoption. Then block reward එක Litecoin block rewards have now halved to 6.25 as halving clock is reset for another 4 years. දැන් clock එක reset වෙනවා තව අවුරුදු 4කට. ඒකම මේ තියෙන්නේ 2.520 මිලියන් වලදී තමයි මේ බ්ලොක් හයිට් එකේදී තමයි halving එක සිද්ධ වෙන්නේ. ඒ වුණත් එක්කම මයින් කරන මයිනර්ස් ලැබෙන රිවෝඩ් එක අඩකින් අඩුණා. ඉතින් මේක අඩකින් අඩුවීම මේක සෑම 4 වසරකටම සැරයක් සිද්ධ වෙන්න තමයි මේ ඇල්ගොරිතම් එක ලියවිලා තියෙන්නේ. 12.5 තිබ්බ Litecoin බ්ලොක් රිවෝඩ් එක දැන් 6.25 දක්වා තියෙනවා. ඉතින් මේ halving එක නිරන්තරයෙන් සිද්ධ වෙනවා. මේක Bitcoin Litecoin වල අවසන් වීමට නියමිත වසර 2142 දී Litecoin halving ගැන කතා කරනකොට තවත් Bitcoin සහ තවත් Bitcoin වල සම්බන්ධ altcoins දෙකක halving එනවා. එන වසරේ halving වලින් පිරිච්ච අවුරුද්දක් BSV නැත්නම් Bitcoin SV halving එක එනවා 2024 මාර්තු 30. ඊට පස්සේ Bitcoin real halving එක Bitcoin halving එක 2024 ගණන් බලලා තිනවා අප්‍රේල් 5. ඊට පස්සේ Bitcoin cash halving එක 2024 මැයි 14. එතකොට මාර්තු අප්‍රේල් මැයි කියන මාස තුනම මේ ක්‍රිප්ටෝ නැත්නම් Bitcoin සහ අනිකුත් Bitcoin hard fork halvings එන වසර. Litecoin වල සාමාන්‍යයෙන් කේස් එක තමයි Litecoin දැන් මේකෙත් කියනවා Litecoin whales load up as halving nears. halving එක ඇතුළට මේ ගොඩක් දෙනා buy කළ බව සඳහන් වෙනවා. ඒ නිසාම price hike එකකට ගිය බව සඳහන් වෙනවා. නමුත් previous halving වල experience එක තමයි previous Litecoin halving වල experience එක තමයි මේවා ගොඩක් වෙලාවට buy the rumor sell the news events වෙනවා. ඒ කියන්නේ buy the rumor sell the news කියන්නේ event එකට වෙනකන් price එක pump වෙනවා. event එකෙන් පස්සේ price එක collapse වෙනවා. මේක තමයි previous Litecoin experience එක. අපි බලමු දැන් chart එක Litecoin මේ තියෙන්නේ daily. එතකොට LTC daily halving එකෙන් පසු දින නැත්නම් halving එකත් එක්කම collapse වුණ බව පේන්න තියෙනවා. මේ තියෙන්නේ ඒක candle එක. අද දවසේ candle එක දැනට යන්තම් පොඩි green candle එකක් බවට ලොකු chance එකක් තියෙන්න පුළුවන්. මේක තවත් price එක low වීමේ. මේක තමයි previous experience එක. මෙවරත් ඒදී slight price hike එකක් සිද්ධ වුණා. ඉතින් ඒක නැත්තේ නෑ. දැන් මේ news එක halving එකට සති කිහිපයකට කලින් මෙවැනි price hike එකක් ඩොලර් කියන highest level එක reach කරා 114. මේ වෙනකොට 87 දක්වා drop වෙලා තියෙන බව පේන්න තියෙනවා. මේ තියන්නේ මේ මොහොතේ Patreon එකේ මීට තප්පර කිහිපයකට කලින් මම ෂෙයා කරපු ට්‍රේඩ් එකක් XDC වල. XDC ගැන අපි ෆස්ට් වීඩියෝ එකේ කතා කරා. ඒකත් බලන්න. මේකේ price weakness එකක් වේවි කියන විශ්වාසයෙන් මම මේක ෂෝට් කරේ. මෙවැනි market tops වලට ආපුවම ෂෝට් කරන අවස්ථාවලදී සමහරලාට එක අවස්ථාවකින් බැරි වෙලා අවස්ථාවක් දෙවතාවක් තුන්වතාවක් ෂෝට් කරන්න පුළුවන්. ඒක තමයි සාමාන්‍ය එක්ස්පීරියන්ස් එක. ඉතින් මේක අපි දන්නේ නැහැ රිසල්ට් එක කොයි වගේ වේවිද කියලා. දැනට අපිට අවශ්‍ය පැත්තට යමින් තියෙනවා. ඉතින් බලමු ඉදිරියේදී මේ ට්‍රේඩ් එකට මොකද වෙන්නේ කියලා. එන්න අනිත් වීඩියෝ එකට ඉතුරු තොරතුරු ටික බලමු.